Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමින් ඊටාම වැදගත් වෙන වාක්‍යයක් නිර්මාණය කරගන්න ආකාරයයි ඔයාට කියලා දෙන්නේ. කිසිම හේතුවක් නැතුව මෙන්න මේ ෆ්‍රේස් එක භාවිතයෙන් එදිනෙදා කතාබහේදී සරල වාක්‍ය නිර්මාණය කරගන්නේ කොහොමද කියලායි අද ඔයාට කියලා දෙන්නේ. කිසිම හේතුවක් නැතුව ඔහු මට බැන්නා. කිසිම හේතුවක් නැතුව ඇය මට කෑ ගැහුවා. කිසිම හේතුවක් නැතුව අපිට ඒගොල්ලන්ට යන්න කියන්න බෑ. මෙන්න මේ වාගේ අදහස් ප්‍රකාශ කරන්න සිද්ධ වෙනවා එදිනෙදා කතාබහේදී. අපි දැන් බලමු ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. කිසිම හේතුවක් නැතුව ඔහු මට බැන්නා. He scolded me without any reason. Without any reason. කිසිම හේතුවක් නැතුව. Without any reason. He scolded me without any reason. කිසිම හේතුවක් නැතුව ඔහු මට බැන්නා. He scolded me without any reason. කිසිම හේතුවක් නැතුව ඇය මට කෑ ගැහුවා. She shouted at me without any reason. She shouted at me without any reason. Shouted සමග at කියන preposition එක අපි අනිවාර්යයෙන් යොදා ගන්න ඕනේ. කිසිම හේතුවක් නැතුව ඔහු ඇද වැටුණා. කඩා වැටුණා. He collapsed without any reason. He collapsed without any reason. He collapsed without any reason. කිසිම හේතුවක් නැතුව ඒගොල්ලෝ අපේ මාර්ගය අවහිර කළා. අපි එන පාර අවහිර කළා. They blocked our way without any reason. They blocked our way without any reason. කිසිම හේතුවක් නැතුව මට තවදුරටත් මෙහි නවතින්න බෑ. කිසිම හේතුවක් නැතුව මට තවදුරටත් මෙහි නවතින්න බෑ. I can't stay here anymore. තවදුරටත් anymore. I can't stay here anymore without any reason. I can't stay here anymore without any reason. කිසිම හේතුවක් නැතුව මට බනින්න එපා. Don't scold me without any reason. Don't scold me without any reason. කිසිම හේතුවක් නැතුව මට පැමිණිලි කරන්න බෑ. I can't complain without any reason. I can't complain without any reason. අපිට යාලට යන්න කියන්න බෑ. We can't ask them to leave. To leave හැර යනවා පිටත් වෙනවා දාලා යනවා ඔය කියන අර්ථය. We can't ask them to leave without any reason. කිසිම හේතුවක් නැතුව අපිට යාලට යන්න කියන්න බෑ. We can't ask them to leave without any reason. කිසිම හේතුවක් නැතුව අපිට යාලට මෙහි නවතින්න කියන්න බෑ. We can't ask them to stay here without any reason. We can't ask them to stay here without any reason. කිසිම හේතුවක් නැතුව අපිට කාටවත් බනින්න බෑ. We can't scold anyone without any reason. We can't scold anyone without any reason. අද දවසේ පාඩම කෙටි වුණත් ඔයාට පාඩම තේරුම් ගන්න පුළුවන් වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයත් මෙන්න මේ විදිහට වාක්‍ය නිර්මාණය කරගනිමින් එදිනෙදා කතාබහේදී යොදා ගන්න පුරුදු වෙන්න. ඔයා මගේ ඔන්ලයින් පන්ති ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න කැමති නම් මෙන්න මේ පණිවිඩයටත් සවන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.